TechRight YouTube channel එකට ඔයාලව iPhone කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් යනහලා තියෙන්නේ Plextone GS3 Mark II කියන sound card එක. ගැන ඉතින් මේක USB sound card එක. ඉතින් මේක හරියම ලේසියෙන් භාවිත කරන්න ඕනේ. ඒ වගේම මේක හරියම cute sound card. ඉතින් මේකෙන් කරගන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලා ගේම් ගහද්දී සින්දුවක් අහද්දී එමන් නැත්නම් ඔයාලා ස්ට්‍රීම් එකක් කරද්දී ඔයාලගේ sound quality එක හොඳට හදා ගන්න ඕන. මෙන්න මේ වගේ sound card වලට භාවිත කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් තියෙන මෙන්න මේ sound card එක ගැන රිවිව් එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යෙන් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. පළවෙනි කරලා subscribe button press කරලා ඒ වගේ මෙහා පැත්තේ තියෙන bell icon එක press කරන්න. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එක ගිහින් බලමු මෙන්න මේ sound card එකේ unboxing එක. ඉතින් අපිට මේක මෙහෙම විදිහට ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ box එකක තමයි මේක ඉන්නේ. ඉතින් මේ වගේ ලොකු cardboard box එක අපිට පුළුවන් අපේ package එක ගෙන්න ගන්න. ඉතින් මෙන්න මේ වගේ තමයි අපිට box එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මෙතන මේක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ මෙතන තියෙනවා warranty card එකක්. මේ warranty card එකක් තියෙනවා. සහ මෙතන user manual එකක් තියෙනවා. user manual එකෙත් ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. සහ මෙතන බලා ගන්න පුළුවන් sound card එක. ඉතින් මේක USB DSP sound card එක කියලා තමයි කියන්නේ. ඉතින් sound card එක හරියම quality එකකට තියෙනවා. ඔයාලට පේනවා ඇති. මේ sound card එක හරියම cute ගතියක් තියෙනවා. ඉතින් කරන්න පුළුවන් වැඩත් එක මේකේ cute ගතියක් තියෙනවා. ඉතින් අපි යමු review එකේදී මේක ඉතුරු ටික බලමු. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මේකේ unboxing එක බලා ගන්න. ඉතින් box එකේ මෙතන USB DSP sound card කියලා ගහලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට box එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ පැත්තෙත් ඒ වගේම දාලා දෙනවා. මෙතන QR code එක බලා ගන්න පුළුවන් Plextone ලගේ social media platforms වල. සහ මෙතන තව user manual එකක් වගේ දෙයක් තියෙන. ඉතින් features ඒව දේවල් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. සහ මෙතනින් අද USB මේ වගේ දේවල් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික review එකේ කතා කරන්න මෙතන තියෙන මොනවද කියලා. සහ මේ පැත්තේ මේකේ තව features ටිකක් දාලා දීලා තියෙනවා. ඉතින් මෙතන USB indicators, ඊට පස්සේ automatic installations, both signal jack and dual jack, headset connection, microphone mute ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මේක මුලින්ම install කරගන්න ඕනේ මේක drive එක. ඉතින් මම ඒ වගේ නැත්නම් විදිහට කියන්න. ඉතින් අපිට පුළුවන් මේ විදිහට මේකේ box එක බලා ගන්න. ඉතින් sound card එක හැදලා තියෙන built වෙලා තියෙන දේවල් ගැන කතා කරොත් මෙතන plastic තමයි මෙතනින් බලා ගන්න උදේ. සාමාන්‍යයෙන් safe file එකක් බලා දීලා තියෙනවා. ඊට පස්සේ මෙතනින් USB port එක ලබා දෙලා තියෙනවා. මේකෙන් USB හා USB port එකට මේක connect කරගන්න පුළුවන්. සහ මෙතනින් volume row එකක් වගේ volume අඩු වැඩි කරන බටන් එකක් ලබා දීලා තියෙනවා. සහ මෙතනින් අපිට පුළුවන් මෙතනින් plug කරගන්න headset එකක් සහ mic එකක්, headset දෙකක් පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් sounds ගේන්න පුළුවන් devices දෙකක් අපිට මෙතනින් connect කරගන්න පුළුවන්. ඒවට මෙතනින් ports ලබා දීලා තියෙනවා. සහ මෙතනින් මේක සමහර දේවල් ඉතින් මෙතනින් display කරලා තියෙනවා. ඉතින් මෙච්චර අපිට මේක බලා ගන්න. සහ මෙතනින් මේ හරියෙන් buttons ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ buttons ගැන මම ඉදිරියේදී කියන වීඩියෝ එකේදී ඉතින් මෙතන තියෙනවා unmute button එකක් තියෙනවා. ඉන්න වගේ පොඩි පොඩි buttons ගොඩක් තියෙනවා. ඉතින් game ගහන්න පුළුවන්. මේ PUBG logo එක එහෙම දීලා තියෙනවා මෙතනින්. මම මේ ටික වීඩියෝ එක ඉදිරියේදී කියන්න. ඉතින් ඔයාලට දැන් මම කියන්නම් මේකේ තියෙන මේ buttons වලින් වෙන දේ. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙතනින් PUBG කියලා බටන් එක මුලින්ම. ඉතින් මේකෙන් කියන්නේ මේක PUBG effects කියලා තමයි මේ බටන් එක නම් කරලා තියෙන්නේ. ඉතින් මේකෙන් වෙන්නේ මේක ඔයාලට පුළුවන් ගේම් එකක් ගහද්දි මේ effect එකෙන් මේ effect එක භාවිත කරලා ඔයාගේ ගේම් එකට සහ ඔයාගේ ගේම් එකෙන් එළියට යන output එකේ sound එකට ගොඩක් හොඳ quality එකක් ලබා ගන්න. ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන් බටන් එකක් තියෙනවා. ඉතින් මේකට කියන්නේ මේ LOL effects බටන් එක. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් එක එක effects ලබා ගන්න. ඉතින් මේ හරහා ගොඩක් හොඳ වර්ගයේ effects ලබාගෙන ඔයාගේ ඔයාගේ ගේම් එකට එහෙම නැත්නම් ගේම් ප්ලේ එකට හොඳ quality එකක් ලබා ගන්න පුළුවන්. සහ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් mute button එකක්. ඉතින් මේකෙන් ඔයාලට බලලා ඔයාගේ mic එක mute කරගන්න. සහ මෙතනින් 7ICH කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මේකෙන් තමයි විශේෂම දේ වෙන්නේ. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් මේකේ ඔයාගේ audio එකට හොඳම quality එකක් ලබා ගන්න. ඉතින් මම මේ විදිහට USB hub එක මෙතනට අරගෙන තියෙනවා. ඉතින් USB hub එක මේ විදිහට මම අරගෙන ඉතින් අපිට පුළුවන් මෙන්න මේකේ තියෙන USB cable එක මෙන්න මෙතන port එකට fix කරගන්න. ඉතින් මේ විදිහට fix කරාට පස්සේ මේ වගේ indicator light එකක් පත් වෙනවා නිල් පාටට. ඔයාලට පේන ඇති light එක නිල් පාටට. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ headset එක මෙන්න මෙතන තියෙන buttons එහෙම නැත්නම් ports වලට fix කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේක මේ විදිහට fix කරගත්තාට පස්සේ මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් icon එකක් speaker icon එක. speaker icon එකට ගිහින් speakers GS3 කියලා ලබා දීලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මෙන්න මේක user manual එකේ තියෙන විදිහට අපිට මේක fix කරගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් ඊට පස්සේ තමයි මේක විශේෂම දේ කරගන්න තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් ඔයාලගේ මෙන්න මේ සවුන්ඩ් කාඩ් එකේ ක්වොලිටි එක එක්ස්පීරියන්ස් කරගන්න ඔයාලගේ හෙඩ්සෙට් එක කරා. ඉතින් මම අද ගෙනා මෙන්න මේ USB DSP සවුන්ඩ් කාඩ් එකේ GS3 Mark 2 කියන සවුන්ඩ් කාඩ් එක. ඉතින් මේක Plextone සමාගම හරහා ඔයාලට මෙලදී ගන්න පුළුවන්. ඉතින් දරස් එකේ මම ලින්ක් එක දාලා තියන්න මේක මෙලදී ගන්න. ඉතින් මේ සවුන්ඩ් කාඩ් එක ඔයාලට ගේම් ප්ලේ කරද්දී ගොඩක් හොඳ ක්වොලිටි එක ලබා ගන්න පුළුවන් සහ ගේම් එකක් අවුට්පුට් එකට ස්ට්‍රීම් කරද්දී ගොඩක් හොඳ ක්වොලිටි එකක් ලබා ගන්න පුළුවන්. සවුන්ඩ් කාඩ් එක ඔයාලට ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ හොඳ නැහැ අනිවාර්යෙන් channel එක subscribe කරන්න මතක කරන්න. පාඩේ subscribe බටන් press කරලා ඒ වගේ මෙහා පැත්තේ bell icon එක press කරන්න. වීඩියෝ ගන්න වීඩියෝ like එකක් දාගෙන නොදන්න යාළුවා වීඩියෝ share කරන්න. අපි Instagram Twitter Facebook එකේ social media අපි follow කරන්න. එහෙනම් ඉතින් වෙන වීඩියෝ අපි ඉක්මනටම හම්බ වෙමු.